ආයිබෝන් හැමෝටම හැම මොහොතින් ඉන්නව නේද? ඉතින් ඔන්න තවත් ලස්සන දවසක වටින ඉංග්‍රීසි පාඩමක් මගේ යාළුවෝ වෙනුවෙන් අදත් මම අරන් එනවා. ඉතින් අද අලුතෙන් එකතු වෙන කෙනෙක් බලනවා ඇති කොහොමද අපි මේ ඉංග්‍රීසි ඉගෙන ගන්නෙ මේ මගේ පාඩම් පාවිච්චි කරලා කියලා. ඉතින් මගේ පාඩම් පාවිච්චි කරලා ඉංග්‍රීසි ඉගෙන ගන්න නම් ස්පෝකන් ඉංග්‍රීසි කතන ඉගෙන ගන්න නම් 2018 ඉඳන් දාපු මගේ පාඩම් තියෙන YouTube එකේ ඒ ටික පිළිවෙලට බලන්න. මුල ඉඳන් කරන් ඉන්න. එතකොට මේ ටික හරියට අල්ලගන්න පුළුවන්. මේක වැඩිහිටි කෙනෙක්ට වුණත්, පාසල් දරුවෙක්ට වුණත් ඕනම කෙනෙක්ට මම කියන්නේ මගේ ඕනම යාළුවෙක්ට මේ වැඩේ අල්ලගන්න පුළුවන්. ඉංග්‍රීසි කතනේ ලස්සනට හදාගන්න පුළුවන්. මේකට පන්ති යන්න ඕනේ නැහැ. වෙන මුකුත් කෝසස් කරන්න ඕනේ නැහැ. පන්ති ගියට කමක් නැහැ. කෝස් කරාට කමක් නැහැ. නමුත් මම මේ සරලව කියන්නේ Tamanට කැපවීම තියෙනවා නම් මේ ටික ගෙදර ඉඳන් උනත් තනියෙන් උනත් හදාගන්න පුළුවන්. කැපවෙන්න. දවසට අඩුම ගානේ පැය දෙකක්වත් ඉංග්‍රීසි වලට වෙන් කරන්න. මේ කට ඇරලා කතා කරන්න, ප්‍රැක්ටිස් කරන්න, වැරදි කතා කරන්න, බ්‍රෝකන් විදියට කතා කරන්න. තේරුණාද? ඔන්න ඔය ටික කරොත්, කැපවීමෙන් කළොත් අනිවාර්යෙන් මේ වැඩේ අපිට හරියට කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඉංග්‍රීසි කතනේ ඉක්මනින් ඉගෙන ගන්න පුළුවන්. හැබැයි මේ සතියෙන් දෙකෙන් මාසෙන් දෙකෙන් නෙමෙයි. කාලයක් යනවා. හැබැයි හරි පිළිවෙලට කරොත් වැඩේ කරගන්න පුළුවන්. ඉතින් වැඩි කතාවක් ඕනේ නැහැ. ඉතින් අදත් මම හිතුවා ලස්සන වචන ටිකක් ලස්සන වාක්‍ය තුනකින් කියලා දෙන්න ඕනේ කියලා. ඉතින් ඔන්න ඔය වාක්‍ය තුන තමයි අද මම මේ පාඩමින් කියලා දෙන්න යන්නේ. ඉතින් අදත් මෙන්න මේ වගේ වචන ටිකක් මම කියලා දෙන්න යනවා. බලන්න පළවෙනි වචනේ තමයි මේ ඩිලේ කියන එක. හරිද? දෙවෙනි එක මේ ෂෙඩියුල්. ඩිලේ ෂෙඩියුල්. තව වචන තියෙනවා ෂෝටේජ් කියන එක. මීට කලින් මම මේව කියලා දීලා තියෙනවා. නමුත් අද මේ වාක්‍ය හරියටම හදන්නත් කියලා දෙන්න මේ වචනයක් දාලා මේ වචන පාවිච්චි කරලා. ඒ වගේම festive season. ඒ වගේම upcoming. තව වචන තියෙනවා chairman, ඒ වගේම in position. හරි. තව තියෙනවා control price. ඉතින් ඔන්න ඔය වගේ වචන ටිකක් මම උගන්වන්න එනවා වාක්‍ය තුනක් පාවිච්චි කරලා. හරි. එහෙනම් බලමු මොකද්ද පළවෙනි වාක්‍ය කියලා. පළවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ due to the delay, many trains scheduled to run will be delayed. Due to the delay. Due to. මෙන්න මේ වචනත් ඉගෙන ගන්න මේකෙන්. මේක කලින් මම මොන්තර උගන්වලා තිනවා. Due to කියන්නේ නිසා කියන අදහස, because of කියන එක. නිසා. Due to the delay. මේ delay එක නිසා. delay එකක් කියන්නේ මොකද්ද? මේ ප්‍රමාදය කියන අදහසනේ. Due to the delay. ප්‍රමාදය නිසා. Due to the delay, many trains. ඒ කියන්නේ ගොඩක් දුම්රිය. හරිද? Many trains scheduled to run. මේ schedule කියන්නේ නියමිතයි කියන අදහස. Many trains scheduled to run. ඒ කියන්නේ මේ run කරනවා කියන්නේ දුවනවා කියන අදහස. මොකද මෙතන කියන්නේ මේ ධාවනය වෙනවා කියන අදහසනේ. හරි. scheduled to run. ඒ කියන්නේ ධාවනය වීමට නියමිත ගොඩක් දුම්රිය. ගොඩක් කෝච්චි will be delayed. ඒ කියන්නේ delay වෙයිලු. ඒ කියන්නේ පරක්කු වෙයිලු, ප්‍රමාද වෙයිලු. දැන් මේ ඉස්සරහා තිබ්බ delay කියලා එකක් නේ. Due to the delay. delay එක හින්දා ප්‍රමාදයේ හින්දා many trains scheduled to run will be delayed. ඒ කියන්නේ මේ ධාවනයේ නියමිතව තියෙන ගොඩක් දුම්රියවල් ප්‍රමාද වෙයිලු. will be delayed. ප්‍රමාද වෙයි. හරි. ඉතින් මේ will be delayed කියන්නේ active voice එකක්ද මේ passive voice එකක්ද? many trains scheduled to run will be delayed. ඔය වාක්‍යය active ද passive ද? ඉතින් මේක passive voice එකක්. ඕකත් ඉගෙන ගන්න. will be delayed, has been delayed. හරිද? delayed. ඕනම එකක් දාලා මේ වගේ වාක්‍ය ලස්සනට හදන්න පුළුවන්. හැබැයි අර්ථය වෙනස් වෙනවා. ඉතින් මේකේ meaning එක කියන්නේ අර්ථය වෙනස් කර අලුත් වාක්‍ය හදන්න. Many trains will be delayed. Many trains have been delayed. ඔන්නම කියන්න පුළුවන් නේ. Many trains had been delayed. ඉතින් ඔය වගේ එක වචන දාලා මේක ලස්සනට අර්ථය වෙනස් කරලා කියන්න පුළුවන් මේ passive voice එක. ඉතින් අලුත් කට්ටිය බලලා මේ active voice කියන්නේ මොකද්ද? මේ passive voice කියන්නේ මොකද්ද? මේකෙන් අපි කොහොමද වාක්‍යයක් හදන්නේ කියන එක. ඉතින් දැන් මම ඒක කියලා දෙන්නේ නැහැ. මොකද මම මීට කලින් පාඩම් වල ඒ දේ පැහැදිලිව කියලා දීලා තියෙනවා. ඉතින් ඒකෙන් කාට හරි ඒ ගැන ප්‍රශ්නයක් තියෙනවා නම් මගේ පරණ පාඩම් ටික බලන්න. එතකොට අනිවාර්යයෙන්ම ඔළුවට දාගන්න පුළුවන්. බලන්න අපේ ඉස්සරහ due to the delay ප්‍රමාදයෙන් නිසා many trains scheduled to run will be delayed. මේකේ මේ delay කියන වචනේ ඉගෙන ගන්න. ඒ වගේම due to කියන එකත් ඉගෙන ගන්න ඕනේ. ඒ වගේම schedule නියමිතයි කියන අදහස. හරි? මීට කලින් මම මේක උගන්වලා තියෙනවා. හරි. බලමු එහෙනම් දෙවෙනි වාක්‍ය මොකක්ද කියලා. දෙවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ she said that there may be a shortage of eggs during the upcoming festive season. මේ festive season කියන්නේ මොකද්ද? season කියන්නේ සමය කියන අදහස. festive උත්සව සමය, festive season, upcoming festive season. ඒ කියන්නේ මොකද්ද? එළඹෙන උත්සව සමය කියන අදහස. she said ඇය කිව්වා. හරියට ඉගෙන ගන්න. she said ඇය කිව්වා that මේක සම්බන්ධ වෙලා තියෙන්නේ. there may be a shortage ඉගෙන ගන්න. හිඟයක් තියේ විලු.
හරිද? සමහර වෙලාවට හිඟයක් තියේවිලු. there may be a shortage. shortage එක කියන්නේ හිඟයක් කියන එක. shortage එක කියන එක මේ දවස්වල ඕන තරම් අහලා තියෙන මේ වචනේ meaning එකනේ shortage කියන එක. right fuel shortage, rice shortage. ඉතින් ගොඩාක් දේවල් තිබ්බනේ gas shortage. ඉතින් මේ shortage කියන වචනේ දාලා හදන්න පුළුවන්. right there may be a shortage. හිඟයක් තියෙන පුළුවන්ලු. හිඟයක් තියේවිලු. මොනවලද? of eggs. බිත්තරවල හිඟයක් තියේවිලු. during අතරතුර during the upcoming festive season. එළඹෙන උත්සව සමය අතරතුර කියන අදහස. during අතරතුර ඉගෙන ගන්න මේ වචන. She said that there may be a shortage of eggs during the upcoming festive season. ඉතින් මම හිතනවා මේක ඉගෙන ගන්න තිබ්බ වචන ටික හරියට ඉගෙන ගන්න ඇති කියලා. upcoming festive season ඒ වගේම තව මොනවද තිබ්බේ? shortage එක තිබ්බා. මුලින්ම තිබ්බ ඇය කිව්වා කියලා. ඉතින් මේව වෙනස් කරන්න පුළුවන් විදියට he said, Dilan said, ඊට පස්සේ කියන්න පුළුවන් the minister said. හරි ඕනම එකක් කියන්න. ඕනම නමක් දාන්න. අමාත්‍යවරයා කිව්වා, ඩිලාන් කිව්වා, රුවිනි කිව්වා. ඕනම විදිහකට දාලා මේව වෙනස් කරලා Tamanට ආස විදිහට මේ වාක්‍ය ප්‍රැක්ටිස් කරන්න. හැබැයි මේ ප්‍රැක්ටිස් කරනවා කියන්නේ මේවා මේ කටපාඩම් කරනවා කියන එක නෙමෙයි. හරි? අන්න ඒක ඔළුවේ තියාගන්න. මේ කටපාඩම් කරලා කවදාවත් මේවා හරි ගස්ස ගන්න බෑ. කියන්නේ අපිට මේ ඉංග්‍රීසි කතන ඉගෙන ගන්න බෑ කටපාඩම් කරලා. ඔළුවේ තියාගන්න කටපාඩම් කරන එක අයින්ම කරනවා. මේ කොළවල ලියා ගන්නවා කියන එක අයින්ම කරනවා. මේවා ලියාගත්තට කමන්නේ නැහැ. මම කියන ගොඩාක් කට්ටිය කරනනේ කොළවල ලියාගෙන ඒවා ළඟ තියාගෙන ඒවා කටපාඩම් කරනවා. එහෙම හරියන්නේ නැහැ. මේවා වැරදි හොඳට ප්‍රැක්ටිස් කරන්න. තව කෙනෙක් එක්ක ප්‍රැක්ටිස් කරන්න මේ වාක්‍ය. නැත්තම් තනියම හරි. තේරුණාද? හැබැයි හොඳට කට අරින්න. කරන්නේ නැති දේ තමයි ඕක මේ හිතින් ප්‍රැක්ටිස් කරන්න යනවා. සම්පූර්ණයෙන් වැරදි. ඕක මම හැමදාම කියනවා නේ. හරි. එහෙනම් බලමු එක සැරයක් she said that there may be a shortage of eggs during the upcoming festive season. Okay. වචන ටික ඉගෙන ගන්න. ඒ වචන වලින් අලුත් වාක්‍ය හදන්න. තේරුණාද? right. අපි බලමු අන්තිම වාක්‍ය මොකක්ද කියලා. The chairman said. chairman කියන්නේ කවුද? සභාපති. The chairman said. දැන් කලින් එකේ තිබ්බා she said ඇය කිව්වා කියන එකනේ. දැන් මෙතන තියෙනවා the chairman said. chairman කිව්වා. සභාපති කිව්වා කියන අදහස. The imposition. impose කරනවා කියන්නේ පනවනවා කියන අදහස. The imposition පැනවීම. The imposition of a control price. control price එක price එකකින් මිල කියන අදහසනේ control price. ඒ කියන්නේ මොකද්ද? පාලන මිල කියන අදහස. imposition of a control price for eggs. බිත්තර වලට මේ පාලන මිලක් පැනවීම. The imposition of a control price for eggs was the main reason for this. was the main reason. ඒක තමයිලු ප්‍රධාන හේතුව. was the main reason මේකට for this. අන්න ඉගෙන ගන්න මේ reason. කියන්නේ මේ හේතුව කියන අදහස. හරිද? මේ බිත්තර වලට පාලන මිලක් පැනවීමලු. ඒ කියන්නේ මේ උණ දෙයක් ගැන තමයි කතා කරන්නේ. was the main reason. ප්‍රධාන හේතුව උනේ කියන අදහස. ප්‍රධාන හේතුව උනේ. The imposition of a control price. ඒ කියන්නේ පාලන මිලක් කියන අදහස. A control price. Imposition of control price for eggs. බිත්තර වලට. දැන් මේ for කියන එකෙන් පස්සේ ඔයගොල්ලෝ කැමති එකක් දාගන්න. බොරු දේවල් කියන ගැටලුවක් නැහැ. For rice. The imposition of a control price for rice. The imposition of a control price for gas. ඉතින් ඕනම දෙයක් කියන්න පුළුවන්. තේරුණාද? The imposition of a control price for eggs was the main reason for this. මේකට ප්‍රධාන හේතුව උනේ බිත්තර වලට පාලන මිලක් පැනවීමයි. ඉතින් මේ කවුද කිව්වේ? The chairman said. සභාපති තමයි කිව්වේ. හරි? සභාපති කිව්වා කියලා තියෙන සරලව. තේරුණාද? ඉතින් මම හිතනවා අද මම මේ කියලා දුන්න වාක්‍ය තුනෙන් ගොඩාක් වචන ඉගෙන ගන්න ඇති. ඒ වගේම ඒ වචන පාවිච්චි කරලා කොහොමද සරලවම වාක්‍යයක් හදන්න කියන එකත් ඉගෙන ගන්න ඇති. ඉතින් මේවා මම වෙනද කියනවා වගේම මේ මගේ වාක්‍ය තුනට විතරක් සීමා වෙන්න එපා. මේක පුළුවන් තරම් Google එකේ search කරන්න. Google එකේ search කරලා තව උදාහරණ වාක්‍ය හොයාගන්න. ඉතින් මේ වචන Google එකේ type කරන්න. නිකන් හිතන්නකෝ imposition කියලා. imposition example sentences කියලා මේ Google එකේ search කරන්න. එතකොට ඕන තරම් වාක්‍යයි මේ වචනේ ඇතුළත් වෙලා තියෙනවා. ඉතින් අන්න එහෙම කරන්න සරලවම ගොඩාක් දේවල් ඔයගොල්ලෝ ඉගෙන ගන්න පුළුවන්. හරිද? ඉන්ටර්නෙට් එක පාවිච්චි කරන්න. YouTube එක පාවිච්චි කරන්න. මගේ වීඩියෝස් තියෙනවා. මගේ වීඩියෝස් විතරක් නෙමෙයි. මගේ වීඩියෝස් වලට කොටු වෙලා ඉන්න එපා. යන්න අනිත් ගුරුවරුන්ගේ channels වලට. ගිහිල්ලා ඒ වීඩියෝස් බලලා ඒ වලින් යම් කිසි දෙයක් ඉගෙන ගන්න. හැමෝම හොඳ ගුරුවරු. තේරුණාද? Tamanට ඉගෙන ගන්න පුළුවන් කෙනාගෙන් හැමදේම ඉගෙන ගන්න. හැබැයි එක්කෙනෙක්ට කොටු වෙලා ඉන්න එපා. හරිද? ෆ්‍රේම් වෙන්න එපා එක්කෙනෙක්ට. හැමෝගෙම ඉගෙන ගන්න. Tamanගේ ඉංග්‍රීසි දැනුම
වැඩි දියුණු කරගන්න දවසක අනිවාර්යයෙන්ම ඔයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙනවා. තේරුණාද? ඉක්මනින් ලබන සතියේ අලුත් මේ වගේම වටින පාඩමකින් මම ඔයාලව හම්බ වෙන්න එන්නම්. හැබැයි එතකන් මගේ හැම යාළුවෙක්ම හැම දරුවෙක්ම හැම වැඩිහිටියෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.